ඉතින් ඔයා කෝඩින් ගැන ලොකුවට දන්නේ නැති කෙනෙක් කිසිම අවුලක් නෑ. මොකද OpenAI සමාගම එයාලා කෝඩින් AI එකට, ඒ කියන්නේ කොඩෙක්ස් එකට පට්ටම අප්ඩේට්ස් ටිකක් දීලා තියෙනවා. ඉතින් මේ කොච්චර පවර්ෆුල්ද කියනවා නම් මේක යූස් කරන්න ඔයා මේ IT technical side එකේ වැඩෙක් වෙන්න ඕනෙම නෑ. ඉතින් මේක යූස් කරද්දි සමහර විට ඔයාලට හිතෙන්න පුළුවන් මේක AI එකක්ද නැත්නම් ඔයාලා මේ කම්පියුටර් එක ඇතුලේ ඉන්න මනුස්සයෙක්ද කියලා. ඉතින් මේකේ තියෙන මේ සුපිරිම ෆීචර් එකක් තමයි දැන් කොඩෙක්ස් එකට පුළුවන් ඔයා ඒ කම්පියුටර් එක කෙලින්ම කන්ට්‍රෝල් කරන්න. ඔව්, ඔයාට ඇහුණා හරි. මේකට පුළුවන් ඔයාගේ ස්ක්‍රීන් එක බලන්න, ඩෙස්ක්ටොප් ඇප්ස් ඕපන් කරලා ඒ පැත්තට ක්ලික් කරන්න. ඒ කියන්නේ ඔයා වෙන ටැබ් එක වැඩ කර කර ඉද්දි කොඩෙක්ස් එක බැක්ග්‍රවුන්ඩ් එකේ ඔයා දීපු ටාස්ක් එක තනියම කරනවා. හරියට ඔයාටම ගියා ළඟ ඉන්න පර්සනල් ඇසිස්ටන්ට් කෙනෙක් වගේ. ඉතින් දෙවෙනි එක තමයි ඉස්සර අපි කෝඩ් ලියලා ඒවා ටෙස්ට් කරන්න වෙනම බ්‍රවුසර් ඕපන් කරන්න. ඉතින් දැන් ඒක ඉවරයි. මොකද කොඩෙක්ස් එක ඇතුළෙම දැන් බිල්ට් ඉන් බ්‍රවුසර් එකක් තියෙනවා. ඉතින් ඔයා කෝඩ් එක ලියන ගමන් ඒක ලයිව් ටෙස්ට් කරලා බලන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි, ඔයා හදන වෙබ්සයිට් එකට හරි එහෙම නැත්නම් ගේම් එකට හරි අදාළ UI mockups, game assets වගේ පින්තූර දැන් AI එකෙන්ම තනියම ජෙනරේට් කරලා දෙනවා. ඒ කියන්නේ කෝඩ් ලියන එක, පින්තූර හදන එක, ඒක ටෙස්ට් කරන එක, මේ සේරම දැන් එකම වින්ඩෝ එකක් ඇතුලේ සිද්ධ වෙනවා. මේකේ හොඳම දේ තමයි මේ ඔටෝමේෂන්ස්. ඔයාලට පුළුවන් මේකට ෂෙඩියුල් එකක් දෙන්න. ඒ කියන්නේ පාන්දර 5ට මේ වැඩේ පටන් ගන්න කියලා. ඒකට කිව්වොත් ඒක සම්පූර්ණ මේ කන්ටෙක්ස්ට් එක මතක තියාගෙන තනියම ඒ වැඩේ කරනවා. ඒ විතරක් නෙවෙයි, මේකට මල්ටි ටාස්කින් කරන්න පුළුවන්. ඒ කියන්නේ එකපාර ටාස්ක් ගොඩක් කරන්න පුළුවන්. වගේම GitHub, Slack, Notion, Figma වගේ ඇප්ස් එක්ක කෙලින්ම කනෙක්ට් වෙන්න පුළුවන්. අලුත්ම ප්ලගින්ස් ගොඩක් මේකට ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ ඔක්කොම දේවල් දිහා බලපුවම හිතෙන දේ තමයි කොඩෙක්ස් කියන්නේ දැන් නිකම්ම කෝඩින් ටූල් එකක් නෙවෙයි. මේක ඔයාගේ කම්පියුටරේ සම්පූර්ණයෙන් වැඩ ඔක්කොම කරන සෙන්ට්‍රල් හබ් එකක් වගේ. ඉතින් ඔයාලා මොකද මේ අලුත් අප්ඩේට් එක ගැන හිතන්නේ? කමෙන්ට් එකක් දාන්න.